අද අපි ආවේ නාරංගස්සය ප්‍රදේශයට. විශේෂයෙන් කියන්න ඕනේ පිටිපස්සේ තියෙන සුවිශාල අඹ වගාවක්. ඒ අඹ වගාවේ මේ දවස්වල කරා යන කාර්යය සඳහා HDB අපෙන් ඉල්ලුවා යන්ත්‍ර වලින් මොනවද දෙන්න පුළුවන් සහාය කියලා. අපිට දෙන්න පුළුවන් සහාය උනේ ඇත්තටම අඹ අතු කප්පාදු කරන අතු ටික කොම්පෝස් කරලා පොහොර විදිහට එකතු කර ගන්න පුළුවන් විදිහට ශේෂ්ත්‍රයට පහසුවෙන් එකතු කර ගන්න පුළුවන් විදිහට ඔබ දැනටත් දන්න අපේ wood chipper යන්ත්‍රය පාවිච්චියෙන් කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා පෙන්වන්න. අපි යමු අපේ වතු යායට කට්ටිය සූදානම් වෙලා ඉන්නවා. විශේෂ වැඩසටහන් කීපයකට සංවිධානය වෙලා තියෙනවා. යමු අපි දැන් බලන්න ඒක කොහොමද කරන්නේ කියලා. ඔබට පේනවා මේ ටොම් ජේසි තමයි දැන්ට වගා කරලා තියෙන්නේ. කප්පාදු කරන්න සුදුසු කාල සීමාව ඇවිල්ලා තියෙනවා. මේ ඉස්සරහින් තියෙන මේ වගේ මේ තියෙන අඹ මේවට තාම දාලා නැහැ බෑග්. ඉතින් ඒවා දාගෙන යද්දි අපේ කණ්ඩායම ඇවිල්ලා පිටිපස්සෙන් සූදානම් වුණා කලින් අපි එද්දි දැන් බලමු අපි යාලා කොහොමද ඒවා ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඔන්න දැන් අපි ක්‍රියාත්මක කරලා බලමු අපේ යන්ත්‍රයෙන් කොහොමද මේක කාර්යක්ෂමව වැඩ කරන්නේ. දැන් මේක මොකද්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ? මේක දැන් මේ වගාවට ආපහු යොදව ගන්න උදා. ඒ ගහ වටේට වගේ දාගත්තොත් එහෙම කොම්පෝස්ට් විදිහට වතුර ඉතුරු වෙයි. අපි මීට කලින් ගොඩක් දුරට කරේ අත්ත කොහෙද දාලා ගිනි තියලා දානවා විනාශ කරනවා. මේක ආපහු ගහට අහිමි වෙන තියන්න ආපහු ලබා දෙන්නේ. ඒක හරියි. ඔව්. මේක ආපහු පොහොර බවට පත් කරන්න පුළුවන්. ඒක පහසුයි. ඒ කියන්නේ මේක අපි කියා දෙන්න ඕන ගොවියන්ට නවීන තාක්ෂණය පාවිච්චි කරන්න. ක්‍රමයේ ඉතිරි. ඒකේ ප්‍රතිලාභය ආපහු වත්තට එනවා. ඉතින් මේක බොහොම ප්‍රයෝජනවත් වැඩක්. ඉස්තිතන් දෙන්න මේක හඳුන්වා දෙන්න ආපේකට. ඒතරම් හොඳ නිෂ්පාදනය. කියන්නේ දැන් ඔයාලට කොයි දෙයකටත් හොඳයිනේ. ඔව්. කොම්පෝස්ට් එක ගහ ගන්න පුළුවන්. වෙනත් කපන කොම්පෝස්ට් වශයෙන් අපිට ලොකු ඇත්තටම ලොකු දෙයක් මේක. මොකද අපිට මේ අතු අයින් කර ගැනීම දැන් උදාහරණයක් වශයෙන් කියනවා වෙන වතුරට ගිහලා දාපුවම මේ මිනිස්සුත් එක රණ්ඩු වෙනවා. ඊට පස්සේ අපේ ඉම වලට දාන විදියක් නෑ වෙන වගා කරලා. ඔයාලා කොම්පෝස්ට් ගහන්න. එහෙම කරනවා නම් ඔයාලට සමිතියත් යන්න. මේකට අකර හතර සමිතිය රන රෙන් කරත් පාඩු නැහැ. ඇත්තටම හොඳ වැඩක්. මේ තියෙන අපි කපපු මේක අපි ලොකු අත්තක් දැම්මා. නමුත් ඒකේ අතු මෙන්න මේ වගේ චූටි කෑලි වලට මේ මහත්තයා දැක්ක අපිට මේ අපිට මේ තියෙන්නේ එච්චර ලොකු අත්ත මෙවැනි පොඩි කෑලි වලට කැපිලා ගියා. අර ඉස්සලා පොඩි අතු කැපුණා වාගේම. ඉතින් යන්ත්‍රයේ ලොකු වෙහෙසක් නැතුව කැපුණා. ඉතින් මේ මහත්තයාත් ඒක දැකලා ඒ මහත්තයා ආඩම්බරෙන් කතා කරා මේක ඉක්මනට කැපෙනවා. මේ ඉතින් ගොඩක් සන්තෝෂයි මෙවැනි නිෂ්පාදනයක් විශාල සාහනයක් වෙනවා. අඹ ගොවියන් වෙනුවෙන් මේක හඳුන්වා දීමට හැකියීම ගැන අපි HDB අපි ආඩම්බරයෙන් කතා කරනවා දඹුල්ල පුරවරේ ඉඳන්. ප්‍රදේශයේ විශාල අඹ වගා කරනවා. දැන් මේ ප්‍රදේශය ගත්තත් මම හිතන්නේ අඹ අක්කර 300ක් තියෙනවා. මේ හරි. අපි නැවතත් මෙවැනිම වැඩසටහනකින් විශේෂිත වැඩසටහනකින් මුණ ගැහෙන තුරු නතර වෙනවා. බොහොම ස්තුතියි.